මම මේක බය නැතුව කියනවා. පංගුවක් හාමුදුරුවන් රථ ගායේ තියනවා. මම ඒක බය නැතුව ආවේ අඳුරින්මයි දුම නැත්තම් කඳුළින්මයි කිව්වොත් කිව්වේ පතුලින්මයි එහෙනම් කියපන්. රඩු කර රැප්පට රැප දම සැප්පට ඇන්දේ තොපි හැට්ටද කොමේ මේක උඹලා බලයි නෑ නෑ උඹලා බලයි කොමත් කට වාචාලයි එහෙනම්. Percocets on my leg. I'm turning one, tryna leave it up here, right, right, right. Baby, you can, right, yeah. Bring it over to my place, and you be like, baby, who cares? But I know you care. කවුරු හරි කෙනෙක් දැන් නෝන්ඩියක් දැම්මා නම් හොඳට මතක තියාගන්න ඒක. ඒ දාපු නෝන්ඩිය හොඳට මතක තියාගන්න. මම ඔයාට කලිනුත් කියලා තියෙනවා. සාමාන්‍යයෙන් Tamanට වඩා උඩ ඉන්න එකෙක් කරන නෝන්ඩියක් අනිවාර්යෙන් ඔළුවේ මතක තියාගන්න. ඒක රිටර්න් එක දෙන්න ඕන. ඒක රිටර්න් එක උඹලට දෙන්න බෑ හරි. නිරය රකින්න කිව්වෝ ඔය මග නොතේරෙන්න කැඩුවේ පදය මුසාවාදා. සීලවති පාන ළඟ කිව්වා ගාතා මං දැනගත්ත කලින් ඉඳන් මමත් හොඳ ආන්දා. අඬ වැළපෙන්න වෙන උන්දල වගේ නෙමෙනි ගල්ලා තොප දැන් මම කල්ලා කැදියාගේ. ඉතින් මං ලැබෙයිද ආදරයකට පක්කේ සම්බන්ධකම්. It's not so bad, it's not so bad. ਅੱਡੀਆਂ ਲੋਕੀ ਪਾਈਆਂ ਝਾਂਜਰਾਂ ਲੌਂਗ ਮਾਰੇ ਲਿਸ਼ਕਾਰੇ, ਅੱਡੀਆਂ ਲੋਕੀ ਪਾਈਆਂ ਝਾਂਜਰਾਂ ਲੌਂਗ ਮਾਰੇ ਲਿਸ਼ਕਾਰੇ, ਕੰਗਣਾ ਤੇਰਾ ਨੀ ਸਾਨੂੰ ਕਰੇ ਇਸ਼ਾਰੇ, ਕੰਗਣਾ ਤੇਰਾ। ඒවා බලන් ඉතින් මගේ කට නලියයි මේ ගත්තින් පොඩි මගේ හිත අලියම් මේ කෙල්ලොන්ට වඳින ගාතනේ වෙනේ මචං. ගින්දර වගේ කෑලි හම්බුනම වඳුරා වගේ හිතට වැදුන එකියක් ළඟ නතර වුණා. දැන් උඹ ගියම දුක දන්නේ මේ කඳුලයි මගේ ඇසට හුරු කරගනි පස්සේ ලේසි වැඩේ. හිත හොඳ නිසා වැටුණා මං හැමෝටම වඩා කොල්ලෝ ගොඩක් නිසා කොහේ ගියත් ගෙදර වගේ. ඉනපු දවසක බිම බඩ ගාගෙන වරෙන් උඹට වඩා ආදරේ මට දැන් බල්ලත් මගේ කෙල්ලේ දෙන්න බෑ. කවුරු හරි කෙනෙක් දැන් නෝන්ඩියක් දැම්මා නම් හොඳට මතක තියාගන්න ඒක. ඒ දාපු නෝන්ඩිය හොඳට මතක තියාගන්න. මම ඔයාට කලිනුත් කියලා තියෙනවා. සාමාන්‍යයෙන් Tamanට වඩා උඩ ඉන්න එකෙක් කරන නෝන්ඩියක් අනිවාර්යෙන් ඔළුවේ මතක තියාගන්න. ඒක රිටර්න් එක දෙන්න ඕන. ඒක රිටර්න් එක උඹලට දෙන්න බෑ හරියට වැඩ කරේ නැත්තම්.